හායි. ඉතින් මං අද ඔයාලට පෙන්නන්න හිතුවා මං ගාව තියෙන තව ලස්සනම ලිප් කලර් එකක්. ඉතින් මේක මේබලින් බ්‍රෑන්ඩ් එකේ 75 ෆයිටර් කියන ලික්විඩ් ලිප්ස්ටික් එක. ඉතින් මේ කලර් එකත් මාරම ලස්සනයි අපේ ස්කින් කලර් එකට. ඉන්නකෝ මං ඔයාලට පෙන්නන්නම්. මේකේ කලර් එක ටිකක් ඔරෙන්ජ් බ්‍රවුන් වගේ මික්ස් වෙච්ච කලර් එකක්. ඉතින් හරිම ලස්සනයි. ඉතින් මං මේ ලිප්ස්ටික් එක ඇප්ලයි කරන්න කලින් ලිප් බාම් ගාලා ඒක ටික වෙලාවක් මගේ ලිප් එකේ තියලා රිමූව් කරලා තමයි මේක ගාන්නේ. මොකද මේක මැට් ලිප්ස්ටික් එකක් නිසා අර ලිප්ස් ඩ්‍රයි වගේ පේන්න ගන්නවා. ඒක නැති වෙනවා අපි ලිප් බාම් එකක් ඇප්ලයි කරලා ඒක රිමූව් කරලා ලිප්ස්ටික් එක ඇප්ලයි කරාම. ඒ වගේම මේ ලික්විඩ් ලිප්ස්ටික් එකේ තියෙන ස්පෙෂල්ම දේ තමයි මේක කිස් ප්‍රූෆ්. ඉතින් මේක මාරම ලොං ලාස්ටිං. මේක රිමූව් කරන්නත් හරිම අමාරුයි. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මගේ මේ අද ඔයාලට පෙන්නපු ලිප් කලර් එක ගැන?